නයි මිරිස් ගහක් කප්පාදු කරමු. මේක මේ මල් ආපු අවදියේ කියන මුලටම මල් ඇවිල්ලා තියෙන්නේ. චූටි පොහොට්ටුවේ තැනින් තැන මළුවේ තියෙන ගහක්. මේකේ මෙන්න මුලින්ම රිකිල්ල බෙදෙන තැන තියෙන. එතනින් පහළට කඩලා ඊට පස්සේ දෙවෙනි රිකිල්ලේ දෙකේ තියෙන කොළ දෙකත් කඩලා දානවා. දාලා ආයෙ මේ චූටි චූටි නටු නටු වගේ තියෙන ඔක්කොම ආයෙ ලියරන් නැති වෙන ඔන්න ඔහොම මේ ඔක්කොම ආයි මෙන්න මෙතන පළවෙනි රිකිල්ල බෙදිලා උඩට ගිහිලා ආයෙ බෙදෙන තැන තියෙන. එතන කොළේ මේ පැත්තේ එතන කොළේ. ඒක නම් කැල්ල කඩලා. එච්චරයි. මේකෙත් බලමු. මේකේ නම් ගෙඩියකුත් තියෙනවා. මෙන්න මේ රිකිල්ල බෙදෙන තැන ඉඳන් පහළටයි. ඊට පස්සේ රිකිල්ලෙන් දෙවෙනියට බෙදෙන තැන කොළ දෙකයි. මේ නම් කරලකුත් තියෙනවා. පොඩි පැලේ වුණාට. තව එන්නත් බලන් ඉන්න ඕනේ.